ඉතින් සුපුරුදු පරිදි අදත් අපිත් එක්ක හිතන ඔයගොල්ලෝ සියලු දෙනාට මුලින්ම ආයුබෝව වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද බටනලාවෙන් කොමල ස්වර හතර සහ තීව්‍ර ස්වරය කියන්නේ කොමල රි, කොමල ගා, තීව්‍ර මා, කොමල දා, කොමල නී කියන ස්වර අපි බටනලාවෙන් වාදනය කරන්නේ කොහොමද කියලා දෙන්න තමයි අද මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ඔයගලන්ට කලින් පාඩම් මාලාවේදී කියලා දුන්නා කොහොමද අපි නිවැරදි හඬක් බටලාවෙන් උත්පාදනය කරගන්නේ? ඒ වගේම කොහොමද අපි නිවැරදිව බටලාවක් රඳවගන්නේ? බටලාවක් අල්ලගන්නේ? ඒ වගේම අපි ලෝ නෝට් සහ හයි නෝට් කොහොමද නිවැරදිව ප්ලේ කරන්නේ? ඒ වගේම කොහොමද අපි ස්වර සප්තකේ වාදනය කරන්නේ කියන එක මම කලින් පාඩම් වලදී ඔයගලන්ට කියලා දුන්නා මතක ඇති. ඉතින් මේ පාඩම් බැලුවේ නැත්නම් ඕගොල්ලෝ දැන් අපේ R N Danushka YouTube channel එකට ගිහිල්ලා මේ පාඩම් බලලා මේකට આવත් ඔයගලන්ට ගොඩක්ම පැහැදිලි වෙයි කියලා මම විශ්වාස කරනවා අද කියලා දෙන පාඩම. ඉතින් මම ඔයගලන්ට කලින් කිව්වා වගේම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ කොමල ස්වර සහ තීව්‍ර ස්වරය වාදනය කරන්නේ කියන එක. ඔයගොල්ලෝ දැන්ටම දන්නවා කොහොමද අපි ස්වර සප්තකය වාදනය කරන්නේ කියන එක. ඉතින් අද අපි ඉගෙන ගමු කොහොමද අපි කොමල ස්වර හතර සහ තීව්‍ර ස්වරය වාදනය කරන්නේ කියන එක. ඉතින් ඉස්සලාම අපි කොමල රී ස්වරය වාදනය කරද්දී ඔයගලන්ට මතක ඇති රී ස්වරය වාදනය කරේ මෙහෙම, සා ස්වරය වාදනය කරේ මෙහෙම. එතකොට කොමල රී ස්වරය තියෙන්නේ සා ස්වරය සහ රී ස්වරය අතර. එතකොට අපි ඒ ස්වරය වාදනය කරද්දී වාදනය කරන්නේ මේ හෝල් එක අපි ඕපන් කරන්නේ මෙන්න මේ විදිහට භාගයේ. වුණ තියෙන ඇති රී ස්වරය සහ සා ස්වරය අතර තමයි කොමල රී ස්වරය තියෙන්නේ. ඉතින් ඒක නිසා කොමල රී ස්වරය අපි වාදනය කරද්දී මේ දෙක අතර නිසා අපි නෝට් එක අරින්නේ හාෆ්. ඔයගලන්ට මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ අපි ගාස්වරය වාදනය කරද්දී ගාස්වරය කොමල ගාස්වරය තියෙන්නේ රී ස්වරය සහ ගාස්වරය අතර. එතකොට කොමල ගාස්වරය වාදනය කරද්දී අපි මේ හෝල් එක අපි ඕපන් කරද්දී half තමයි ඕපන් කරන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මතකයි මාස්වරය අපි වාදනය කරන්නේ මේ හෝල් එක half ඕපන් කරලා ඊට පස්සේ තීව්‍ර මාසරය වාදනය කරද්දී අපි මේ සියලුම හෝල් ඕපන් කරලා තමයි වාදනය කරන්නේ. ඊට පස්සේ පාසරය ඔක්කොම හෝල් ටික වහලා ඊට පස්සේ කොමල දාසරය වාදනය කරද්දී කොමල දාසරය තියෙන්නේ පාසරය සහ දාසරය අතර. එතකොට අපි වාදනය කරන්නේ half. මෙන්න මේ හෝල් එක අපි half ඕපන් කරන්නේ. ඊට පස්සේ කොමල නීස්වරය ගත්තාම කොමල නීස්වරය තියෙන්නේ දාස්වරය සහ ශුද්ධ නීස්වරය අතර. එතකොට කොමල නීස්වරය වාදනය කරද්දී අපි වාදනය කරන්නේ මේ හෝල් එක half. ඔයගොල්ලෝ නැවතත් කියලා දුන්නත් කොමල නීස්වරය අපි පිමින සිදුරේ ඉඳලා තියෙන පළවෙනි සිදුර තුන ක්ලෝස් කරලා ඊට පස්සේ මෙන්න මේ සිදුර අපි half open කරනවා. මේ තියෙන්නේ කොමල නීස්වරය. ඊපස්සේ කොමල ගාස්වරය තමයි මේ තියෙන්නේ. ඊපස්සේ තීව්‍ර මාස්වරය වාදනය කරද්දී ඔක්කොම හෝල් ටික ඕපන්. කොමල දාස්වරය වාදනය කරද්දී අපි මේ පළවෙනි හෝල් එක half open. ඊට පස්සේ කොමල නීස්වරය වාදනය කරද්දී අපි මේ දෙවෙනි හෝල් එක half open කරනවා. මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා අපි වාදනය කරලා බලමු. අපි දැන් ස්වර 12ම වාදනය කරලා බලමු. මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ ඇති කියලා. ඉතින් ඔයගලන්ට අපහැදිලි මොනවා හරි දෙයක් තියෙනවා නම් මේ සම්බන්ධයෙන් දැනගන්න තවත් මොනවා හරි දේවල් තියෙනවා නම් පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක දාන්න. මම මේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඉතින් ඔයගොල්ලෝ තාම අපේ R N Danushka YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු බටන් එක click කරලා දැන්ම subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න, share කරන්න අමතක කරන්නත් එපා. බටලා වාදන පාඩම් මාලාවේ තවත් පාඩමක් සමග හමු වෙන තෙක් ඔබ සමට ජය.